Welcome කියලා පිළිගන්නවා Mr. Info YouTube channel එකත් එක්ක. මේ channel එකෙන් අපි කතා කරන්නේ educational content සහ tech contents. ඉතින් කලින් වීඩියෝ දෙකේ මම කතා කරා free courses තියෙන platform දෙකක් සහ ඒ වගේ certificate ගන්න පුළුවන් free. ඉතින් මේ වීඩියෝස් දෙකේ links ඔයාලට මේ cards වලින් හරි එහෙම නැත්නම් end screen වලින් හරි ගන්න පුළුවන් වෙයි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අද මම කතා කරන්න යන learning platform එක ඒ තමයි Anthropic Skill Jar එක. එහෙම නැත්නම් Anthropic Academy එක. Anthropic කියන්නේ Claude කියන AI එක හදපු සමාගම. ඉතින් ඒ අර නිකන් ChatGPT OpenAI සමාගමෙන් නිර්මාණය කරා වගේ Anthropic සමාගමෙන් තමයි Claude AI එක, Claude Code එක මේ වගේ Anthropic ලගේ products නිකුත් කරන්නේ. ඉතින් මේ Claude Code ඊළඟට Claude කියන එක ඇත්තටම necessary skill එකක් බවට පත් වෙලා තියෙනවා සහ මෙයාලගේ මේ Claude කියන මේ ප්ලැට්ෆෝම් එකත් එක්ක කොහොමද වැඩ කරන්න කියන මේගොල්ලෝ ෆ්‍රී කෝසස් සහ සර්ටිෆිකේට් එකක් දෙනවා. ඉතින් විශේෂයෙන්ම ගත්තොත් මේ AI fluency කියන කෝස් එක මං හරියටම රෙකමන්ඩ් කරනවා. ඇත්තටම ඕනම ලෙවල් එකක ඕනම කෙනෙක්ට හොඳයි. ඊළඟට මේගොල්ලෝ ඇත්තම කිව්වොත් නිතර නිතර කෝසස් නිකුත් කරනවා. අලුත් අලුත් දේවල්. ඉතින් ඔයාලගේ දැනුමට හොඳයි. මං ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම් ඔයාලට පුළුවන් ඒකෙන් බොහොම පහසුවෙන් සයින් අප් වෙන්න යූසර් නේම් එක පාස්වර්ඩ් එක දීලා. එහෙම ගියාම ඔයාලට my profile කියන එකට යන්න පුළුවන්. my profile එකට ගියාම ඔයාලට ඒකට අදාළ කරන සර්ටිෆිකේෂන්ස් අනම් මනම් ඒ හැමදේම බලා ගන්න පුළුවන්. දැන් මේ තියෙන්නේ මං එහෙම කරපු කෝසස් ටිකක් ඔයාට ඒවා ලින්ක්ඩින් එකට ෂෙයා කරන්න පුළුවන්, කිසි ගැටලුවක් නෑ. ඒ වගේම ඔයාගේ ස්කෝර් එක අනම් මනම් බලා ගන්න පුළුවන්. සර්ටිෆිකේට් එක එක්ස්පයරේෂන් නම් මේවට නෑ. මේ වගේ එහෙම එක්ස්පයරේෂන් ඩේට්ස් නෑ. එන්න ගැටලුවකුත් නෑ. ඒ වගේම මේ කෝස් එකකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ කෝසස් හරිම ලේසි. ඔයාලා මේ කෝසස් බුක්මාක් කරන්න පුළුවන්. ප්‍රෝග්‍රස් එක මෙතනින් බලා ගන්න පුළුවන්. කරිකියුලම් එක, ඒ කෝස් එක ගැන පොඩි ෂෝට් විස්තරයක් දේවල් දැනගන්න පුළුවන්. ඒ වගේම මේ ඒ කෝස් එකට අදාළ තැන ක්ලික් කරාම ඔයාලා කෝස් එකට යනවා. එතනදී ඔයාලට ඩොකියුමන්ට් එකක් වගේ මේ වගේ වීඩියෝ එකකුත් බලා ගන්න පුළුවන් වෙයි. මේ කෝස් එක සහ සර්ටිෆිකේට් එක පිළිගන්නවා. ඒ වගේම මේ වගේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඉතින් පොඩි TXT file එහෙමත් තියෙයි. ඉතින් මේවා කරන්නේ ඇත්තටම ප්‍රොෆෙසර් කෙනෙක් සහ ඒ ඇන්ත්‍රොපික් එකේ තවත් ඒකෙම ඉන්න මේ ස්ටාෆ් එකෙන්. එතකොට ඒගොල්ලෝ රිසර්චර්ස්ලා හැම කට්ටිය. ඉතින් ඔයාලට අනිවාර්යයෙන්ම මේකෙන් හොඳ ප්‍රයෝජනයක් ඒ හින්දා ගන්න පුළුවන්. try කරලා බලන්න. මේ ඉතින් ඔයාලා LinkedIn එකේ ඇක්ටිව් කෙනෙක් නම් ඔයාලා දැකගෙන සමහර විට මේගොල්ලෝ මේ කරපු කට්ටිය, මේ කෝස් කරපු කට්ටිය ඒ සම්බන්ධයෙන් මේ එයාලගේ කෝස් එහෙම ෂෙයා කරලා තියෙනවා. එයාලගේ සර්ටිෆිකේට්ස් එහෙම ෂෙයා කරලා තියෙනවා. ඉතින් මේක කෝස් එක ඇත්තම කිව්වොත් මේ 100% free, certificate එක 100% free, expiration date නෑ. ඒ වගේම තමයි වැදගත්ම දේ තමයි මේකෙන් ඔයාලට ඇත්තටම valuable skill එකක් හම්බ වෙනවා. මේක මේ විදිහට Claude Code skill එහෙම විශේෂයෙන්ම දැන් කම්පැනිස් වලින් පවා පිළිගන්නවා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. අනිවාර්යයෙන්ම මේක ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇති බලන්න. ඒ වගේම චැනල් එක සබ් එකක් දාලා තියාගන්න. ඒක මටත් උදව්වක්. මේ වගේ කන්ටෙන්ට්ස් ගන්න මට තව මොටිවේෂන් එක හම්බ වෙනවා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙන බලාපොරොත්තු වෙන මම සමුගන්න. හැමෝටම සුබ දවසක්.